ඔයාලගේ TikTok වීඩියෝ වලට views වැඩි කරගන්න කොහොමද hashtag හොයාගන්නේ කියලා තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. එහෙනම් අද අපි යමු වීඩියෝ එකට. ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගෙන ඔයාලා search bar එකේ type කරගන්න ඕන tiktok_hashtags.com කියලා. එහෙම type කරගෙන ඔයාලා ඒක search කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලා මෙතන මේ search bar එකෙන් type කරගන්න ඕන ඔයාලා හදපු TikTok වීඩියෝ එකට අදාළ hashtag එකක් ඔයාලා මෙතනින් type කරගන්න ඕන. මම මෙතන dog කියලා type කරගන්නවා. ඒ විදිහට ඔයාලත් ඔයාලගේ වීඩියෝ එකට අදාළ hashtag එකක් මෙතනින් type කරගෙන ඔයාලා මෙතන මේ search කියන තැන click කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ website එකකට load වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් most popular TikTok dog hashtags කියලා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේ copy කියන තැන click කරලා ඔයාලට මේ hashtag ටික copy කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් පල්ලෙහාට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ දීලා තියෙන hashtag එකට ආපු views ප්‍රමාණය ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මෙතනින් කැමති hashtag එකක් click කරගන්න ඕන. මම මෙතනදී මේ pet කියන දන click කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් pet කියන hashtag එකට අදාළ hashtag ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතනිනුත් පුළුවන් related TikTok hashtag ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඔයාලටත් මේ වෙබ්සයිට් එකෙන් ඔයාලගේ ගාව තියෙන TikTok වීඩියෝ වලට views ගන්න hashtag ගන්න පුළුවන් වුණා නම් පල්ලෙහා comment section එකේ comment එකක් දාගෙන යන්න. ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එකෙන් subscribe කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් all කරලා තියාගත්තොත් මම මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හමු වෙමු.